වගේ නෑ මේ සීනි තේකොළ ටිකක් තියෙනවා සාගරේ වගේ පොඩි අප්පුවා මේ කඩේ බඩු තියෙනවා ඒ වුණාට නයිට් ඩින්ගක් ඉල්ලගන්න ගියාපුවම් එංගෙන් අටයක් යනවා ඒකයි ඉතින් අයියාගේ හැටියක් ඔය හැටි ඔය හම්බ කරන්නේ ලොකු කෙලි ලොක්කේකට දෑයක් දර දෙන්න වෙන්න ඇති එක කෙල්ලනේ ඉන්නේ කවුරුණත් කැමති නැතු එයා හොඳ ලොක්කේකට දී ගන්න තියෙනවා අබ්බගත් කෙනෙක් හරි ඒජන්ත කෙනෙක් හරි ලොකු බෑන කරගන්නයි මිනිහා කල්පනාව එහෙම නැතුව පුළුව නැ මාත් එක්ක නිකන් Nokia වගේ කිව්ව දවස නන්දනි තැහැට කන්ට පේන කෙල්ලනේ ඒ වුණාට ඔය පන්ති ගානේ යනකොට ඔය කොහෙන් කෙලවර වෙනවද කියලා කාටද කියන්න පුළුවන් මේ සූරසේනත් ගමට ඇවිල්ලා නේද හම්බුනේ නැත මා දැක්ක ඔය පාරේ නම් යන දැන් මිනිහට හරි ජයයිලු නැද්ද වාසියක් එහෙම උනේ Mantika Baisil එක දෙන්නේ කෙනා දැක්කද? අනේ අනේ නෑ ලොකු ඉස්කෝලේ මහත්තයා. මං ඈත තියාදී නම් දැක්ක දෙන්නේ කෙනා. දැන් නම් මොකෙක්වත් නෑ. මහ පුදුමයක් නේ මේක. Sura Sena yang hamba ini,
happy hapang kamak koran da puluan nam mukade sura sene. Moko beri? Ya loko loko tandurun wedi. Eh loko kameng umbata wedak ne. Mita pas hemi oi sura sene teka bajene te anime. Apo, apa yang mana sura sene pain ne gaya? Badane ne e kale reki dewa. Belagi paling gunung mana nenda? Dapatnya dagangan deh beri bercita nih tamah yuk kolam bete panagat. Apa paling gunung nenda? Oh, paling gunung mana nenda tamah? Pasir panah panah liun didi. Maha janjale aku nanti pasir tamah yuk kolam bete panagat deh. Kau tuh daniel wa? Dengan suruh si nenda saru lagi. Eh saru yang umbar tera dakne. Mita pasir mau umbar okat deh ke kata wate ane nih. Kenet tata ge heti nanggi ge heti. Udulawati nam parayani nikam bundi karatte wage paata paata daagena. Udulawati gedarata innet ehema tamai. Udulawati ge netili gena ubatai matai katha karanda bae. Maha minihat koi vele di gatta gamamane. Man ochchere ekak hitiye ne ammi. Surasena katha kala misakka. Wokun langing dia tadi pada akhirin, betul tuh yang nyam dewal danegan nih kemudar, katilu ke jiwa pun. Oh oh oh, kau kau kat danegan nih kemudai nih enna. Kalau
apa yang tehem pitin saut tuh ya? Kolla tuh padang mati lah, marici binti galeri lah, alu tehem mah dana ya? Eka ti binti ini, dia tinta lagi pelahak keragaan nih. Apu? Nih dai. Eka tuh na, yang mana tinggih udah kerang na prasawat ini be? Mama kolam itu lene kota, bodi items tiap gina. Iya pak, dorong nanti apa yang nama? Malu, kai. Ayo kita hidup nanti asal petu palatnya apa nanti ada menurut saya itu nanti mandi. Apu, apu nanti yang dalam tanah tayang dengan hati. Apa nang apa itu dengan tayang? Yang mana nanggi? Itu nanti ngingin tayangan honda nih. Ah, ini nama Vijay Pahar itu tayang dengan kalau saya lihat ya. Oh, ada yang apa putgal lagi kan? Rahasia kata. Ah. Aha. Wadi akan nebar. Eman. Baik, om ini nggak punya. Magi ame. Mulu lo kalian tuh baru metan ani. Syah. Bisnis ya nih, laba tiap hari nih, dapat tuh gak nemu dino. Baru tiga nama pangkal, yang orang salih sama neti. Besar ini tuh ada kamu agne, tiket tiga dino. Syah, kami senang hari show. Hei, mau ada sih make up tanda kena. Sarang makan angin udah kisi mengganti ya, Kme. Hari dah suruh saya nih, pada nanya apa kali sih? Aneh jati ya, karena show kayak kali deh. Denim ya? Maga tina top denim ya? Panggil lah deh. Mamu, make hampir aja cekak nih. Pada garapu tarim ada tamah yoga demand ke wedi, sudah uang anda perakano. Parno vendor vendor, oke demand ke full wedi. Komad, make gala make kamis ya andela. Make katra gatam. Kau boy lagi itu. Nanti boy teri. Ini. Ya pal, mana ada yang keren nih? Ini mata mama suruh saya loh ambil nak. Mata tamu tuh banyak nih. Balon, bang advance dulu pas. University dia unit nih. Itu mata pulang tuh tata lagi enak lagi. Harap tak kena, ini beli tebel lagi. Belkotan nih, mata naga nih. Mata orang keren banyak apa? Udah sih gede.
සුරසේන බැයිද මරත් කොළඹ රසාප හැද බැරි නෑ ඒත් ඉතින් මම දැම්මම ගමෙන් යන්න කල්පනාවක් නෑ කමක් නෑ මට පුළුවන් කොළඹ දෙන රසා කරගෙන බලමු මම මේ අහන්නම හිටියේ සුරසේන කොහොමද මෙච්චර ජීවුනේ Ante udah deh. Fon lagi. Agak keragam nih ader. Itu mas Surzen. Surzen lah gamen itu nanti ngapi jadi matam. Minyak diurut nih gamen itu apa? Pite annamu. Annari Vijay Balamalli. Loko loko bisnis karya oke matika gamen penko minisu. Aneka sistem ya. Surzen macam diurut nih apa itu? Mana tuh problemnya kali? Ngedi mal-mal bisnis godak kelah Vijay Palamalli. Kian nak kamu tinaya? Bukan aku nanti. Mama, baru pita data ya mana? Lukus apa ke manager godak kelah? Kau udah gendong lah ya? Nandini kia. Arkadi puri apa yang lagi dua? Nandini? Hari. Mama dekta nih lah ya? Arab puri ratu, ha? Mata hampun nih dewasa. Kaya kau kian nih pak? Suruh saya nih sah sih nih kiwi. Tahu kau tuh dan nih. Puri apa yang lagi hari puri yang kau dengar kata datang lede. Mata lagi. Oh, bapak itu lah benar. Eh kali, paling nona katik. Dapat gaming gila mantamai ini seri apa ya? Enang, ayah nenek? Gaming pergi bisnis sebagai kerana mantamai kalpana apa? ये उन्होंने देखकर मारते हैं ना, ओके, जाना, राइट, कौन आनी, नांगी, कुस्ती बैठे बैठे, गया क्या, हाँ राइट राइट, जाना, अब गया, राइट हो, चलिए हो, Ini kapan? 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 Ini kapan?
Kami gurun nanse සනීප මදි. ඉතින් මේවට මහන්සි වෙන්නත් අමාරුයි නේ. නායක හාමුදුරන්ගේ පණිවිඩයකටයි මම ආවේ. හෝලි කුට්ටු කනක් පැහිලා තිබුණා
යන්න ඕනේ ඇවරි දෙකක් හිතවගෙන නායක හමුදුරංග බලන්න. ඕවන්න මහතුනුත් පැපොල් ගෙඩියක් අරගෙන අපේ ලොකු හමුදුරුව බලන්න ආවා. ඉතින් කොයි දේට තනිවට ඉන්න මිනිස්සයනි. එහෙම. මේ තනිවටත් එක්ක මම එක්ක කරා. දැන් ඉතින් කාටත් දිගටම පන්සලේ වැඩ තියෙන්නේ. ලොකු හාමුදුරුව කිව්වා ගෙයක් ගානේ ගිහිල්ලා පින්කම ගැන මතක් කරන්නයි කියලා. එහෙමයි අපේ හාමුදුරුවෝ. පින්කම ලබන 15කට. ගිය සැරේ වගේ මේ සැරෙත් ටිකක් ඉහලින් කරන්නයි සූදානම්. හරි જાති. ගිය සැරේ වාගෙම. මේ සැරෙත් පින්කම පුරා සතියක්ම පවත්වන්නයි බලාපොරොත්තු. ආලෝක දමන එහෙම පෙන්වන්නත් ඕන. ඊයේ සරේ ආලෝකයාගේ බඩ මතක් වෙනකොට මට තවමත් හිනා හමුදුරනේ. මල්වට්ටිය වෙන්දේසි කරලා සල්පිලෙහෙම පවත්වලා අන්තිමට තමයි ආලෝක දමනේ පෙන්වන්න ඕනේ. එහෙම තමයි හොඳ. ඔය සුමානෙම අහලගන් හතේම සෙනග පන්සලට ඇදී රැස් කකා. ගුරුනාන්සේ ගිය සැරේ වගේ හොඳ කෙලිසෙල්ලන් ටිකක් පෙන්වන්න ඕනේ. එතකොටනේ පින්කම් පොල අලංකාර වෙන්නේ. ගියේ සැරේ කෙලිසෙල්ලන් මතක් වෙනකොට හාමුදුරුවනේ ඇඟේ හිරිගඩු පිපෙනවා සන්තෝෂෙට. ටික කලකින් සඳ කිඳුරු හරි මනමේ හරි නටන්නත් බැරි වුණා. මේ හෙට අනිද්දා සිංහල අවුරුද්දට නම් මේ නැටුම් ටිකක් පාණ්ඩායි හිතාගෙන ඉන්නේ. ගුරුනාන්සේගේ නැටුම් කණ්ඩායම ගිය සැරේ නටපු පදයි රැටි ටික මට දැන් මේ මැවිලා පේනවා. හරියට මේ හරියට විදුලි කොටනවා වගේ. තෙනිනතේ නම්ද තෙනතෙනේ නා අපට තෑගි භෝගෙමත් ලැබුණා. ඒ සරේ තෑගි භෝග ලැබෙනවා. ලැබෙනවා නම් ඉතින් සන්තෝසයි. නැතත් ඉතින් අපේ යුතුකම අපි කරනවානේ හාමුදුරුවනේ. මම බොහෝම කැමති දෙයක් තමයි මේ ගුරුළු රාක්ෂ මූල. එහෙමයි හාමුදුරුවනේ. කොහොමද ඒ ගැන ලියලා තියෙන කවිය එහෙම? ඈ පලාගෙන ජල සමුදුරේදී නාග භවනට වදිමිනා වෙලාගෙන උන් නයි සියල්ලම ගුරුළු රජු දැක බිය වෙන. කොහොමද මූණ? හරියට අපේ අමිට තරහා ගියාම වගේ. අපේ උපාසක අම්මට මේ පොඩ්ඩ විහිළුවක් කළා වගේ. සෙල්ලම් වයසේ කොල්ලන්ගේ කතානේ හාමුදුරනේ. හැබැයිටම ගුරුනාන්ස මේ ලස්සන මුහුණු වෙස් මුහුණු වලට ගන්නේ නැද්ද? ඇයි නැත්තේ? ඇයි ගිරිදේවි මුහුණ? තබා පාදය තාලයට යන ගමන සහ යන ලෙසින්නේ සුභාවට ඇති පද ඉරත්තිත් අල්ලමින් තොස කරන්නේ ලොබා දුටු සත තෑගි දෙන්නට සිතේ නිතරම තිබෙන්නේ සභාවේ ගිරි දේවි කෝලම නැටු සැටි දැන් බලන්නේ. මද දැන් ලස්සන කවිත් ඇහුවා. ගුරුනාන්සේගේ හඬ දැන්න තාත්තගේ හඬමයි. එහෙමනම් ගුරුනාන්ස මේ අපි ගිහිල්ලා එන්නේ. ගුරුනාන්ස මේ රජමූණයි බිසෝ මූණත් එදාට ගේනව නේද? එහෙමයි හාමුදුරනේ. ගේන්න. පාසකම්මට බැරිය සල්පිලට මොනව හරි තියන්න. හොඳයි හාමුදුරනේ. එහෙනම් සුපත්තේ. උදුලාවතේ නංගේ. අපෝ දත් 32ම එලියට් දාගෙන ඔන්න එනවා අයියේ. දවසක් මං කොල්ලෙක් එක්ක කතා කළා කියලා පද හදපු හැටි මට තාම මතකයි. උදුලාවතේ ඩක්කට පිස්සු.
මං හදපු පදයක් නෑ. නෑ තමයි. එදත් මත් තාත්තා කොල් පිටක් කන්න කම ගැව්වා අයියේ. නංගියේ නංගියේ මේ කෑනුක ගේ ඇතුළට බලයන්කෝ. උඹේ වැඩේම ගෙදරට එන හැම එකා එක්කම වලිය අදින එකමයි. ඒ පලයන් බසුරට. නේ මන්ද උඹ කොහොම හැදුනද දන්නේ? උන්න එක නම් නරක තමයි පුතේ. ඉතින් ඔක්කෝ කොහොමද වාස දෙසෙම? ඔහේ ඉතින් කල දවස ගෙවනවා. ඉතින් කොහොමද අලුත් ආරංචි? කියන්න තරම් ඉතින් ආරංචියකුත් නැහැ. ඒක නෙමෙයි. ඉතින් සූරසේන කොළඹ රටේ ඉද්දද්දී අපි ගැන හැම මතක් වුණේ නැත. එහෙමත් ගමේ මිනිස්සු අමතක වෙනවද බං? එහෙමනම් ඉතින් අපිටත් ලොසින්ජරේක තරප දෙයක්වත් ගෙනත් නැත. ලොසින්ජර? ලොසින්ජර ගන්න උඹ බබෙක්ක. දා. බීපන් සිගරට් එක. හේ! රතකොරිජි! මල් පහයි. දා. නැ මේක බත් කාලා බොන්න තියාගන්න. මොකද මේ පොඩි අප්පුහා මේ කඩේ මෙයාගේ පංකාදු පහේ බඩු නැනේ. කඩයක් වුණාම ඕන බඩුවක් ඉල්ලන පරක්කුවෙන් පට් පට් ගාලා ගන්න තියෙන්න ඕනේ බං. අපේ ගමේ ඒ කාලේ එක්ක පුළුවන් ද කඩ කරන්? අන්තිමට කඩ ලඩවල නතර වෙන්නේ ඌ. ණයටම නෙල්ලන්නේ. එහෙම බිස්නස් කරන්න බෑ ඔක්කුම් මල්ලි. අපි කොළඹදී කොහමද දැන් බිස්නස් කළේ? අත් පිට මුදලට. එහෙන් ගත්තා මෙහෙන් දුන්නා. මෙහෙන් දුන්නා එහෙන් ගත්තා. ඒ වුණාට පොඩි අප්පුහා මේ ඊයේ පෙරේදත් පලිමුණට හොඳරම දෙහි කැපුවා. පොඩි අප්පුහා මේ කියන්නේ එක්කුසේ පන් නගා වුණත් ණයට බඩු දෙන්න බෑ කියලා ඕ. කොමල්ලි පොඩ මෙහාට වර. මොකද මේ පලිගුණ ඕනෙට එහෙනම් දැන් අගහිඟයි ඈ? නැත්තම් නැත්තම් තමුන්ගේ සහෝදරයාටවත් ওই තරම් පාච්චල් වෙයිද මං අහන්නේ? ඒ වුණාට මම මණික්කම ගුරුනාස ළඟ නැතෑ සල්ලි. ඔය ඇති සල්ලියක් නෑ. මිනිහා නිකන් පිරට කර කර ඉන්නවා. මිනිහා හරියට හරි හම්බ කළා නම් තට්ටු ගෙවල් ගහන්න තිබ්බව. මණික්කම ගොයිය කපන බෙස්මූණු කොළඹ රටේ හොඳ ගානකට විකුණන්න පුළුවන් ඇති මගේ හිතේ. ඔබ මේ මොනා කතා කරනවද? කොළඹ බෙස්මූණු ෆුල් මාකට්. මොකක්? ෆුල් මාකට්. සුද්දෝ මිස්සු ඇටලා ඉන්නේ. අනිත් එක ඉතින් මිනිහට හෙල්ප් එකක් වශයෙන් මට පොඩි ඕඩර් එකක් අල්ලලා දෙන්න පුළුවන්. ඒත් ඉතින් පලිගුණෝනේ දුක් විඳන බය ආවම සූරසෙන්ටත් දුක හිතෙන්නේ නැත. අනිත් එක ඉතින් සූරසේන දැක්කාම පලිගුණෝනගේ හිතේ පශ්චාත්තාපයක් ඇති වෙයි මගේ හිතේ. කොයි ගෑනිද අකමැති චැන්ඩි පහට කාලා ඇඳලා ඉන්න. මේකම් බානකුත් කමුදට දැම්මා. පොඩි ගණනක් එන්න තියෙනවා. තාම හම්බුන්නේ නැහැ. සල්ලි පරක්කුයි. ඔවල්ට නියම වෙලා වෙන්න ඕනේ ඔක්කුම් මල්ලි. සූරසේන ගාව නැද්ද රුපියල් 5ක් විතර ගන්න? ඒත දිහාට දෙන්න. මාරු සල්ලි තියෙයිද දන්නේ? පොඩ්ඩක් බලමු. මේ මාරු නැත්නම් මං කඩේ ගොහින් මාරු කරන් එන්නම්. පලිඟු නෝනට එනන් දැන් අගෙන් ගයි වගේ නේද? මෙව්වායිම තමයි කඩවල් ගානේ රස්තියාදු වෙනවා. පාච්චල් වෙවි. ඔබ නැ එක ගන්න හුඟන්න බෑ කියලායි පුතේ කියන්නේ.
ඕනේ දෙහනම් දැන් කාසිබාගේ අමාරුයි වගේ නේද? ඒක නම් එහෙම තමා. එදා පොඩි අප්පුවා මේ කඩේදී පලින්නෝන බැනුම් අහපු වෙලාවේ මගේ පපුව පිච්චිලා දාලා ගියා උ. කොහොම සැපට හිටපු ගෑණියෙක්ද කියලායි මට දුක හිතුණා. මේ පීකරේ අර එදා ගෙනාපු එක මොද කොළඹ? නෑ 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 ඒක මම වික්කා. මේක මේ අලුත් සෙට් එක. ස්ටීරියෝ ඩොල්පි. මොකක්? ස්ටීරියෝ ඩොල්පි සවුන්ඩ් එකේ තියෙන. හා හා හා. හරි ಜಾති පීකරේ. මරු මරු සින්දු ගහන. සුද්දෙක්ගෙන් ගත්තෙම. හා හා ඒක තමයි. අපේ නංගිගේ ඇස්ටෝන් එක දාට මේක සින්දු ටිකක් ගහන්න. ඈ? අයදාට මම දෙන්නම්කෝ. හා හා. අන්තිම මම උඹට හොඳ සින්දු ටික උත් දෙන්නම් තව. හා හා. වහින්දත් එනවා. එනම් ගින් එන්නම් සුරදෙන්. හොඳයි හොඳයි හොඳයි. එහෙනම් දැන් පළිගුණෝනේට හන්ටර් ඈ? එව්වා එහෙම තමා. එල්ලෙන්ඩ වැල් නැතුව ඉන්නේ ඕ. මාඤ්ඤා. දැන් උණ්ඩ කැවුවා.
මූලන් නැතුම් බලන් දෙන මිනිසුන්ට තී වතුර ටිකක් නොදී පුළුවනේ. මේ අලුත් අවුරුද්දේ. ඉතින් ඔය එන සේරටම සංග්‍රහ කරන්න පුළුවන් වේද නැෝනේ. මෙයා නැතුම් පාන දවස අපි කාටත් මංගල්‍යයක් වගේනේ. වැදගත් කියලා ඉන්න උදවිය ටික දෙනාට හරි නොසලකා පුළුවනේ. නෝනේගේ අත්ගුඩියත් එක්ක එකතු වෙලා කොණ්ඩ කැවුම් හැදෙනකොට වැඩ පැලෙද ගන් කන්න හිතෙනවා. කේවතර ටික ඉස්සක් කළා දෙන්නත්. පස්සේ බැරියා හැමිනිට. දැන් ඔහොම වැඩ කරගෙන යන්නකෝ. අපේ ගමේ සියලුම දෙනාගෙන් අවසරයි. දැන් අපි සූදානම් වන්නේ 365 දවසකට වරක් එළඹෙන වැදගත්ම දිනයක් වන සිංහල අලුත් අවුරුදු ප්‍රීතිය නිමිත්තෙන් මැණික්කාමී ගුරුනාසේ ඇතුළු පිරිස ඉදිරිපත් කරන කෝලම් නැටුම් සංදර්ශනය ඉදිරිපත් කිරීමටයි. මැණික්කාමී ගුරුන් වහන්සේ තමුන් වහන්සේලා සන්තෝෂ කිරීම සඳහා ඉදිරිපත් කරන මේ කෝලම් නැටුම් සංදර්ශනයෙන් ගම පුරාත් රට පුරාත් සිංහල අලුත් අවුරුදු ප්‍රීතිය පිරී ඉතිරේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. Thank you.
नवता के लिए हिनाए हिमपत हिनावे मंद हेवारल महाराजोत्मन महंते නලුකීර්ති මහ රාජෝත්තමයන් වහන්සේ මේ ගරු සභාවට සම්ප්‍රාප්ත වෙන නිසා පාරේ තියෙන කුණු බැද්දර දාලා පිරිසිදු කරලා ඒ රාජකාරිය කරන්නයි ඇවිත් තියෙන්නේ. ඉතින් මං කිව්වෙත් ඒක නෙවෙයි උනේ. එහෙම කිව්වනම් මම නැවතුම කියන්න ඕනේ නැහැ නේ. එහෙම කිව්වේ නැහැ. කවක් නැහැ. මේ හේවා පුලාද මේ මූණ වල මොකද වෙලා තියෙන්නේ? අපේ මොනවද මස්කලා මේ යාළුවන් ගැන අහුවනම් පුළුවන් දැනගන්න මේ මගේ මොනවද මස්කලා කියලා බලපන් මගේ මොනවද මස්කලා කියලා බලපන් මගේ මොනවද මස්කලා බලපන් මේ මගේ මොනවද කියලා බලපන් ඔහොම නෙවෙයි අපි මූණ බලන්නේ මෙන්න මේ මූණ දිහා මෙහෙම බැලුවහම පෙනේ මූණ වල හැටි ඉකේ බලා බලා මුගේ උනේ ටිකේ බලා බලා ඉකේ මේ ගරු සභාව කැමති ඇති මේ මූණු වල මොකද උනේ කියලා කවියකින් අහගන්න. අරපු දෙයක් නෑ කතාවත් කලියා හාන්දුනමයි ඉතින් කට්ටි වේලාද නම් මින්ද මං හිතා ප්‍රමාද නෑ වැඩ වගේ තිබුණා සමා වුණා හරි අයියා අපි කළ සුදයක් නේ ඔන්න අක්කනම් පොඩ්ඩක් ඉස්සේ වැඩ දුනා වාඩි වෙනවා මං ඉගෙන ගත්තා අද ඉගෙන ගත්තා
දැන් මේ ලෙන්ස් නෑ මොකද මේ නඩුවක් කියලා දිනා කිව්වේ හාමුදුරුවනේ මට නඩුවක් කියන්න තියෙනවා හේ හාමුදුරුවල නුවරගෙන ඉවරයි ලනු සාප්පුව වහලා හාමුදුරුවනේ මට පැමිණිල්ලක් කරන්න තියෙනවා හේ හාමුදුරුවන්ගේ පැණි සාප්පුවත් වහලා පැණි අරගෙන ඉවරයි අනේ හාමුදුරුවනේ මට මේ නඩුව කියන්න ඉඩ දෙන්නකෝ උඹේ නඩුව කියනවද වන්නනවද මම වන්නත් නඩුව කියනනම් නඩුව කියපල් හින් දම්පු ඇයි වලින් මේ ගෑන නඩුව කියන දිනා හාමුදුරුවනේ ඒ ගෑනේ මගේ ගෑනට හාමුදුරගේ ගෑනට හාමුදුරුවනේ මගේ කොළුවා ඒ සූරසේනේ අර ඉන්න මරණ දෙකින්දල වැඩක් නෑ බුද පොඩ කොමිද මේ අන්නාද කොටේ දෙල බල යෝ කොයි වසට දෙවියෝ අත වේ දින්දස් වේ අලුත් අවුරුද්දට වැඩ අල්ලන්න වෙන්න මේක පටන් ගන්න නේ අග්‍රම් බුරෝන තර අවුසේ යාළුවෝ කරෝ කතා කරලා තියලා මොඩලින් ඉඳලා වැඩක් නැහැ දැන් මුදලි කප 80000 ඔහෙද ලොකුතන ඇදී කන්න බලන්න මාගරිස් මාමා අර මම දැක්ක මිනිහා එනවා මේ මිනිහත් ඔය බැන බැන මිනිහා බිස්නස් එකක් කරගත්තා මොකද මෙතන සම්පින් එක ෆුල් බරයි තවුසලට මම එකක් කියල් කම්බල මේ ජරාවට කොහෙර ගිහිල්ලා කරුවා මම කොල්ලව වාට්ටු කරගන්න දෙන්නව හෙව්වට ඒ තවුසේගේ පුතා තමයි අපටත් නෑ වරුදු කරේ මගේ පුතා ඔව් නේ අම්මම මේක වාගෙන නම් බීකද බීකද නම් මෙතනම වැරෙත් අම්ම වටලයි පාවලා සී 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 වැඩක් නෑ ජීවිතේ මේ ටෝචලියක් වදිනවාගේ බෙන් ආ ටෝචලිය ඔවින්න මම් බලන්න තෝ බැනපන් ග්‍රාමසේවක රාලහන් පුතේ එන ගනේ ඒ ඔන්න ග්‍රාමසේවක එනවා ඈ අර හරි දුවගෙන ග්‍රාමසේවක උ කවුද දැක්කේ මාගරිස් මාව දුවගෙන ඉති අල ජලසන්නේ බලපන් සම්තින් එක මෙහෙම පිට මූටෙක් බැස්සනේ අපි දුව මේ වට පොඩ මේ වරෙන් හොද යන්නේ ඔය වරෙන් බා ඔහෙට පිය ඔහෙට පිය එකෙක්ක දුවන්න බා එකෙක්ක දුවන්න බා ඒ ඒ ඔහොම නැතිය මොකක් හරි බලු වැඩක් කර කර ඉඳලා මෙතනින් ඔක්කොම ටික පැනලා දිව්වා. මනමේ කුමාරනේ දනුද්දර ශිල්පෙන් මහා පරාජය කිරීමට නොහැකි බව පෙනේ.
මාසමග මල්ලා පොර බැනීමට සූදානම් වෙනු. හොඳයි මම සූදානම්. ඔව් එනු. දේවිය මල්ලා පොර කිරීමේදී මම කඩුව ආවිර වීමට පුළුවන්. ඒක නිසා ඔබ මේ කඩුව ප්‍රවේශම් කරලා තියාගන්න. හොඳයි. රැකක් වුණත් හොඳට පේන්නේ බැලගනියටනේ. ඒක නෙවෙයි. මම මේ විස්මුණු ටික දැකලා ෆුල් හොල්මන් වෙලා නින්නේ. ඌ අපේ પરම්පරාගත මුදල්නේ. කවුනම් මරු. ආපාර ගේන්න. ආ කාලේ වුණත් එන්න.